මහවැලි කැලණි කළු වලවේ යන ගංගා සමනොල කන්ද මුදුනේ සිට පැන නැංගා කියලා කිව්වේ හුකුමෝ. මං මේ ඉන්නේ රත්නපුරා මහ තෙයිලම දෙබා කොරගෙන ගලා බහින කළු ගඟ මැද්දේ හුකුමෝ. ගව් ගානක් ආවා තිහේ වකොරා ගන්නට කියලා තැනක් හොයාගන්නට බැරුවා. පපු කැනට්ටට බොහොම අමාරුයි. අපි ඇබින්දන් එවුන් චන්දියේ මේ වාගේ දිය බුන් කෙල කෙල අපි ඉන්න පීන නාපු ඉතානේ මේක. දැන් ඉතින් කෝ ඉතින් මේක දැන් එකම මඩ ගෝරුවක් වෙලා ඒ දස අටෙන් වලවල් හාරලා ඉවුරු හාරලා කඩලා බිඳලා දාලා කාසි පණන් හරි හම්බ කර ගන්නට මෝහෙන් මේ ගඟට කරලා තියෙන විනාශේ බලපන් උක්කු ඇහි ගෙඩි දෙක අටෝලා. මං අහන්නේ මේ වාගේ අපරාධ කරන එකාලට මහ සමන් දෙයියෝ සාප කරන්නේ නැති මොකද කියලා. දැන් ඉතින් මෙව්වා පිළිබඳ හොයා බලන පරිසර අමාත්‍ය නිලමකාරයෝ හොඳින් හෝ නරකින් හෝ මේ කරලා තියෙන විනාශේ නැති පාදා කරන්න මෙව්වා සුරක්ෂිත කරන්න කටයුතු කරන්නට වෙයි. නැත්තම් ඉතින් තව පරපුරකට කන්ඩ හම්බ වෙයි පුට්නාම්බ..